අයිබෝන් ඔගොලු මේක තුලයි RedController ඉන්ටරැක්ටිව් channel එකත් එක්ක. ඉතින් කලින් වීඩියෝ සෙට් එකේදී අපි කතා කරා C# වල මූලික දේවල් පිළිබඳව. ඒ වගේම අන්තිම වීඩියෝ එකකින් අපි කතා කරා C# වල C# වල විතර නෙවෙයි object oriented programming කියන්නේ මොකද්ද, class object කියන්නේ මොකද්ද, ඊට පස්සේ private සහ public අතර වෙනස මොනවද, ඒ වගේ දේවල් අපි කතා කරා. ඒ වගේම class එකක මොනවද තියෙන්න ඕන දේවල්, ඒ වගේම ක්ලාස් එක මොනවද ඇට්‍රිබියුට්ස් කියන්නේ, මොනවද මෙතඩ්ස් කියන්නේ කියලා අපි කතා කරා. ඉතින් අද අපි යුනිටි එක පැත්තට. යුනිටි එකේ අපි බලමු කොහොමද ස්ක්‍රිප්ට් එකක් හදාගන්නේ කියලා, සහ යුනිටි එකේ ප්‍රධාන දේවල් අපි කතා කරමු. ස්ක්‍රිප්ට් එකේ තියෙන ප්‍රධාන දේවල්. හරි, අපි මේ විදිහට ඇසෙස්ට් ෆෝල්ඩර් එක ඇතුලේ ඒ ඇසෙස්ට් ෆෝල්ඩර් එකේ අපිට ෆෝල්ඩර්ස් ක්‍රියේට් කරගන්න පුළුවන්. මේ විදිහට ෆෝල්ඩර් එකක් ඕනනම් ක්‍රියේට් කරගන්න පුළුවන්. මම ඒක ස්ක්‍රිප්ට්ස් කියලා මේ විදිහට ඒ ෆෝල්ඩර් එක නම් කරගන්නම්. අපිට නිකන් වුණත් මේ ඇසෙට් ෆෝල්ඩර් එක ඇතුලේ ස්ක්‍රිප්ට්ස් හදාගන්න පුළුවන්. මම නිකන් ස්ක්‍රිප්ට් කියලා ෆෝල්ඩර් එකක් හදලා ඒක ඇතුලේ ක්‍රියේට් කරගන්නවා. මෙන්න මේ විදිහට C# ස්ක්‍රිප්ට් කියලා මේ රයිට් ක්ලික් කරා, ක්‍රියේට් වලට ගියා. මෙතන C# ස්ක්‍රිප්ට් කියලා තියෙනවා. මෙතනදී ඕගොල්ලෝ කරන්න ඕන දෙයක් තමයි කැපිටල් ලකුර ඉස්සරහට කැපිටල් ලකුරු මෙතන මේ C# ස්ක්‍රිප්ට් එක නම් කරනකොට ස්පේස් තියන්න බෑ. ඒ වගේම ස්පෙෂල් කැරක්ටර්ස් වගේ දේවල් පාවිච්චි කරන්නත් එපා. මේ නම පාවිච්චි කරද්දී ඕගොල්ලෝ ඉංග්‍රීසි අකුරු වලින් මුලටම කැපිටල් ලකුරක් දීලා මේ ස්ක්‍රිප්ට් එකේ නම ලියා ගන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ පාවිච්චි කරන, ඒ කියන්නේ මේ දැන් ඔයගොල්ලෝ කාර් මූව්මන්ට් එකක් නම් ලියන්නේ කා මූව්මන්ට් කියලා එක දිගට වචනයක් විදිහට මේ ස්ක්‍රිප්ට් එකේ නම දෙන්න. මේ ස්ක්‍රිප්ට් එකේ දෙන නමම තමයි ක්ලාස් එකේ නම විදිහට හැදෙන්නේ. ඒ නිසා මේ ස්ක්‍රිප්ට් එකට හරිය නමක් දෙන්න. මම මේකට දෙන්නම් ටෙස්ට් ස්ක්‍රිප්ට් කියලා මේ විදිහට මම නමක් දෙන්න. මම මෙතන ටෙස්ට් ස්ක්‍රිප්ට් කියලා ලියද්දි මෙතන මැද ස්පේස් එකක් තිබෙන්නේ නැහැ. මේ විදිහට තනි වචනයක් විදිහට තමයි ඒක ලිව්වේ. දැන් මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඒ ස්ක්‍රිප්ට් එක හැදෙනවා. ඔයගොල්ලන්ට මේ ස්ක්‍රිප්ට් එක ඇතුලේ තියෙන දේවල් බලා ගන්න පුළුවන් ඉන්ස්පෙක්ටර් පැනල් එකේ. හරි, දැන් මම මේක ඩබල් ක්ලික් කරලා ඔන් කරාට පස්සේ විෂුවල් ස්ටුඩියෝ වලින් තමයි ඔන් වෙන්නේ. ඔයගොල්ලන්ට විෂුවල් ස්ටුඩියෝ නැතුව වෙන ID එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ විෂුවල් ස්ටුඩියෝ. හරි, මෙන්න මේ විදිහට තමයි ස්ක්‍රිප්ට් එක තියෙන්නේ. අපිට පටන් ගත්ත ගමන්ම මෙන්න මේ විදිහට තමයි ස්ක්‍රිප්ට් එක බලා ගන්න පුළුවන්. මම කලිනුත් කිව්වා මෙන්න මේ දේවල් නේම් ස්පේසස් ඒ වගේම ලයිබ්‍රරීස් කියලා. ඉතින් මම කලිනුත් ඔයගොල්ලන්ට කලින් C# වල කිව්වා මේ ලයිබ්‍රරීස් ඇතුලේ තමයි මෙන්න මේ අවශ්‍ය කරන සින්ටැක්ස් ඒ වගේ දේවල් ගබඩා කරලා තියාගන්නේ. අපි හදිසියවත් මේන් එකක් අයින් කරොත් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට මේ මොන එරර්ස් පෙන්නනවා. හරි, මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තමයි අපේ ක්ලාස් එකේ නේම් එක. මම ඔයගොල්ලන්ට කිව්වා කලින් ක්ලාස් කියන්නේ මොකද්ද, ඔබ්ජෙක්ට් කියන්නේ මොකද්ද කියලා. මේ තමයි ක්ලාස් එකේ නේම් එක. මෙතන තියෙන්නේ මොන බිහේවියර් කියලා ඔයගොල්ලන්ට පේනවා. හැම ස්ක්‍රිප්ට් එකකම මේක ක්‍රියේට් කරනකොට මොන බිහේවියර් කියලා එනවා. මේක තමයි parent class එක. දැන් අපිට මේ විදිහට parent class එක ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන් parent class එකේ මොනවද තියෙන්නේ කියලා. control එක ක්ලික් කර ඔබාගෙන මේ විදිහට ක්ලික් කරාට පස්සේ අපිට parent class එක ඇතුළට යන්න පුළුවන්. මේ තියෙනවා ඒගොල්ලෝ ඉම්ප්ලිමන්ට් කරපු දේවල් ගොඩක් තියෙනවා. parent class මේ විදිහට ඇතුළට ගිහින් බලන්න පුළුවන් ඒ මෙතඩ්ස් මොනවද ඒගොල්ලෝ ඉම්ප්ලිමන්ට් කරලා තියෙන්නේ කියලා අපිට ගිහින් බලන්න පුළුවන්. අපි මේ දේවල් වෙනස් කරන්න යන්න එපා ඔයගොල්ලෝ. මේ දේවල් වෙනස් කරොත් අපේ කෝඩින් වැඩ කරන්නේ නැතුව යනවා. මතක තියාගන්න මේක තමයි parent class එක කියලා මොන behavior. හරි. base class එක කියලා මතක තියාගන්න. දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා method දෙකක් automatically හැදිලා තියෙනවා. මෙතන void start කියලා හැදිලා තියෙනවා, void update කියලා හැදිලා තියෙනවා.
මේ void start සහ void update වල වැදගත්කමක් තියෙනවා. මේ void start කියන method එක අපි game එක play කරන්න ගත්ත මොහොත වෙද්දි, ඒ කියන්නේ අපි play button එක ගිහුවොත් දැන් මේ Unity එකට ගිහිල්ලා මෙතන play button එක එබුව ගමන්ම ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න මෙන්න මේ void start කියන method එක. ඊට පස්සේ තමයි මේ void update කියන එක පටන් ගන්නෙ, ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නෙ. මේ void update කියන method එක හැම තප්පරයකටම දැන් අපි කම්පියුටර් එකේ අපේ කම්පියුටර් එකේ ගේම් එකක් ප්ලේ කරනකොට FPS කියලා එකක් ඔයගොල්ලෝ අහලා ඇති. ඒ කියන්නේ FPS කියන්නේ frames per second. තප්පරයට frames කීයක් මාරු වෙනවද කියන එක තමයි ඒකෙන් කියන්නේ. ඒ හැම තප්පරයකම දැන් අපි හිතමු අපේ frames per second FPS 60ක් යනවා. දැන් අපේ ස්ක්‍රීන් එකේ FPS 60ක් යනවා. එතකොට තප්පරයට 60 පාරක් මේක ක්‍රියාත්මක වෙනවා. අපි හිතමු ගේම් එකක් ඔයගොල්ලෝ ප්ලේ කරද්දි FPS 30ක් යනවා. ඒ FPS 30 යද්දි තප්පරයට 30 පාරක් මේක මෙන්න මේ කෝඩ් එක රන් වෙනවා. මේ කෝඩ් එක රන් වෙනවා කියන්නේ මෙන්න මේ කෝඩ් බ්ලොක් එක ඇතුලේ තියෙන හැම එකම තප්පරයට 30 පාරක් ගන්න රන් වෙනවා. මම ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම්. ඒක හැමම තියෙන්න ඇරලා අපි බලමු මේකේ වේරියබල් එකක් හදාගන්න විදිහ. මෙතන වේරියබල් එකක් අපිට හදාගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ කියලා දුන්නා ක්ලාස් එකක් ඇතුලේ ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් ගැන කියලා දෙද්දි කොහොමද වේරියබල් ඒ කියන්නේ පබ්ලික් සහ ප්‍රයිවට් භාවිතා කරන්නේ කොහොමද කියලා මම මෙතන පබ්ලික් ඉන්ට් වේරියබල් එකක් හදනවා number කියලා. මේ විදිහට අපිට integers පාවිච්චි කරන්න පුළුවන් මේක ඇතුලේ. ඒ වගේම මට පුළුවන් public float number then float number 2 කියලා මේ විදිහට මම තව variable එකක් මේ විදිහට අපිට variables හදා ගන්න පුළුවන්. ඒ වගේම Unity එකේ දැන් මෙතනදී විශේෂත්වයක් තියෙනවා අපිට integer float double string අන්න ඒ අපි කලින් කතා කරපු data types වලට අමතරව අපිට හදා ගන්න පුළුවන් public game object. අපිට game object කියලා මේ විදිහට variables ಜಾති හදා ගන්නත් පුළුවන්. දැන් මෙතන මේ game object කියන variable එකේදී වෙන්නේ අපිට මම කලිනුත් කියලා දුන්නා variable එකකදී වෙන්නේ අපි මොන හරි data RAM එකේ store කරගන්න ඕන නම් ඒ store කරගන්න ඉඩට අපි දාන නමක් අන්න ඒවට store කරගන්න ඉඩ අපි data type එකක් කරගන්න ඒ data type එක අනුව තමයි variable declare කරගන්න ඕන. ඉතින් මෙතන මේ public game object කියලා තියෙන මේ game object කියන එක තමයි data type එක. අපි ඒක කතා කරමු මොකද්ද වෙන්නේ කියලා. ඒ වගේම public අපිට ගන්න පුළුවන් audio clip. අපිට audio clip එකක් variable එකක් ඇතුළට දාන්න මේ විදිහට audio කියලා මට නම දෙන්න පුළුවන්. ඒ වගේම public අපිට ගන්න පුළුවන් camera. අපිට camera එකක් දා ගන්න පුළුවන් මේ විදිහට variable එකක් ඇතුළට. ඊට පස්සේ අපිට public vector 3 මෙන්න මේ විදිහට අපිට variables එක එක ಜಾති මේකේ හදා ගන්න පුළුවන් මේ Unity එක ඇතුලේ. මම මෙතන public කියලා දැම්මේ ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. දැන් මෙතන මම public කියලා දැම්මට පස්සේ මේ class එකෙන් පිටත තියෙන script වලට සහ පිටත ඉන්න කට්ටියට මේවට access කරන්න පුළුවන්. මම ඒක පෙන්නන්නම්. මම මේක මේ විදිහට save කළා. මේ විදිහට මම Unity එක පැත්තට එනවා. මේ විදිහට Unity එක පැත්තට ආවට පස්සේ Unity එක පැත්තට ඇවිල්ලා මේ තියෙන අපේ test script එක. මේ script එක නිකන් මෙහෙම play button එක එබුවට වැඩ කරන්නේ නැහැ. ඔයගොල්ලෝ පේනවා කිසිම දෙයක් පේන්නේ නැහැ, වැඩ කරන්නේ නැහැ. මේක වැඩ කරන්නේ මේ විදිහට අපි hierarchy එකේ game object එකක් හදාගන්න. මම empty game object එකක් මේ විදිහට හදාගත්තා. මේක ඇතුළට මේ script එක මේ විදිහට ඇදලා දාන්න පුළුවන්. ඔයගොල්ලන්ට දැන් පේනවා
අපි අර හදාගත්ත පබ්ලික් වේරියබල් සෙට් එක දැන් අතන පබ්ලික් කියලා දාලා තියෙන නිසා අපිට යුනිටි එක හරහා ඒ වේරියබල්ස් වලට ඇක්සස් තියෙනවා. මෙතන යුනිටි එක හරහා අපිට මේවල අගයන් වෙනස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා මෙතන මම නම්බර්ස් වලට දැම්මේ ඉන්ටිජර් අගයක්. ඉන්ටිජර් කියන්නේ පූර්ණ සංඛ්‍යාව. පූර්ණ සංඛ්‍යාව වල දැන් ඔයගොල්ලන්ට පේනවා මේක මාරු කරනකොට පූර්ණ සංඛ්‍යාව වලින් වෙනස් වෙනවා. මෙතන මම ෆ්ලෝට් විදිහට දැම්මේ කියන්නේ දශම සංඛ්‍යා. මෙතන ගේම් ඔබ්ජෙක්ට් කියන තැනට මට පුළුවන් මේ විදිහට කියුබ් එකක් හදලා කියුබ් එක මෙන්න මේ විදිහට මේ ගේම් ඔබ්ජෙක්ට් එක ඇතුළට දාන්න. මෙතන ඕඩියෝ සෝස් ඒ විදිහමයි. දැන් මෙතන කැමරා කියන එක ඇතුළට අපිට මේ විදිහට මේන් කැමරා එක ඇදලා දාන්න පුළුවන්. මේ වෙක්ටර් 3 කියන්නේ xyz ඛණ්ඩාංක වෙනස් වෙන එකට අපිට මේ xyz මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. දැන් අපි බලමු මේවා ප්‍රයිවට් දැම්මොත් මොකද්ද වෙන්නේ කියලා. දැන් මෙතන මම මේක ප්‍රයිවට් දැම්මොත් මොකද වෙන්නේ කියලා බලමු. මම මේක සේව් කරන්නම්. සේව් කරලා ඉවර වෙලා අපි යුනිටි එක පැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම අර නම්බර් කියලා හදපු වේරියබල් එක දැන් පේන්නේ නැහැ. ඒ කියන්නේ දැන් අපිට ඇක්සස් නැහැ මෙතනින්. අපි මේ නම්බර් කියලා හදපු වේරියබල් එක දැන් මෙතනින් ඇක්සස් නැහැ. අන්න ඒ විදිහට තමයි පබ්ලික් සහ ප්‍රයිවට් වැඩ කරන්නේ. දැන් මට මේකත් පුළුවන් ප්‍රයිවට් කියලා වෙනස් කරගන්න. මේ විදිහට ප්‍රයිවට් කියලා වෙනස් කරගත්තට වෙනස් කරගෙන ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ මේක හැම වෙලාවෙම සේව් කරන්න ඕනේ. සේව් කරාට පස්සේ තමයි මෙතන යුනිටි එක හරහා ඒ වෙනස්කම් බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඔන්න බලා ගන්න ඔයගොල්ලන්ට පුළුවන්. දැන් අර නම්බර් 1 සහ නම්බර් සහ නම්බර් 2 කියලා හදපු වේරියබල් දෙක දැන් පේන නැහැ. දැන් මෙතන මේ දෙකම ප්‍රයිවට් දාපු නිසා දැන් මේ ටික පේන්නේ නැහැ. හරි. මං හිතන ඔයගොල්ලොන්ට ප්‍රයිවට් සහ පබ්ලික් අතර වෙනස අඳුන ගන්න පුළුවන් කියලා දැන්. ඔයගොල්ලොන්ට මම අර කලින් කියලා දුන්නා ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් ගැන කියලා දෙද්දී මම ක්ලාස් ඩයග්‍රෑම් එකක් වගේ ඇඳලා ඒකේ පෙන්නුවා මේවා තමයි ඇට්‍රිබියුට්ස්. මේවට කියන්නේ මෙතඩ්ස් කියලා. ඔයගොල්ලොන්ට මතක තියාගන්න පුළුවන් මේවා තමයි මෙතඩ්ස්. මේවා තමයි ඇට්‍රිබියුට්ස්. හරි. ඊට පස්සේ මම කියලා දෙන්නම් මේ void start සහ void update එකේ අතර වෙනස. දැන් අපි ගේම් එකක් හදද්දී ගොඩක් වෙලාවට බොහෝ වෙලාවට මේ void update සහ void start එක අපි පාවිච්චි කරගන්නවා. මම මේකේ වෙනස පෙන්නන්න ඕගොල්ලොන්ට මේ විදිහේ කෝඩ් එක ලියන්නම් debug.log. මේ විදිහේ මම මැසේජ් එකක් print වෙන්න hello unity කියලා මේ විදිහට මම මැසේජ් එකක් මේක ඇතුලේ ටයිප් කරා. අපි මේක සේව් කරලා යුනිටි එක පැත්තට යමු. යුනිටි එක පැත්තට ගිහලා මේ කන්සෝල් එක සිලෙක්ට් කරලා අපිට පුළුවන් මේ විදිහට ප්ලේ බටන් එක ඔබන්න. ප්ලේ එක ක්ලික් කරාට පස්සේ ඔන්න ඕගොල්ලන්ට පේනවා ප්ලේ ක්ලික් කර ගමන් එකම එක පාරක් hello unity කියලා මෙන්න මේ විදිහට මගේ මැසේජ් එක මෙතන print වුණා. එකම එක පාරයි ඒක print වෙන්නේ. ඊට පස්සේ අපි බලමු මම මේ මැසේජ් එකම කට් කරගෙන මෙතන void update එක ඇතුලේ paste කරනවා. මේ විදිහට මම save කරලා මම Unity එක පැත්තට එන්න. Unity එක පැත්තට ඇවිල්ලා මම මේ message එක clear කරලා මේ විදිහට run කරාට පස්සේ ඔගොල්ලන්ට පේනවා හොගාලා message එක print වෙනවා. මෙතන මේ console එකේ මෙන්න මේ පැත්තෙන් 700 800 900 දැන් 1000 ගණන් වලින් තමයි message එකේ message 1000 ගණන් මෙතන print වෙනවා. මම ඔයගොල්ලන්ට කලින් කිව්වා void update එකේදී වෙන්නේ අපේ කම්පියුටර් එකේ දැනට අපේ ස්ක්‍රීන් එකේ තියෙන FPS ගානට හරියන්න තප්පරයට FPS 60ක් යනවනම් තප්පරයට 60 පාරක් ඒ void update කියන එක වැඩ කරනවා. එහෙම තමයි මේ void update කියන එක වැඩ කරන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන කමෙන්ට් එකකුත් දාලා තියෙනවා update is called once per frame. මෙතන start is called before the first frame update. ඒ කියන්නේ first frame එක run වෙන්නත් කලින් තමයි void start එක වැඩ කරන්නේ. ඒ වගේම මෙතන මේ void update එක වැඩ කරන්නේ හැම frame එකකටම සැරයක් void update එක වැඩ කරනවා. හරි. මම හිතනවා ඔයගොල්ලන්ට මේ ටික තේරෙන්නේ නැති කියලා.
ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට කියන්න ඕන දැන් මෙතනින් පස්සේ මම වැදගත් දේවල් තව තියෙනවා නම් මම ඔයගොල්ලන්ට අරගෙන ඉන්න. මෙතනින් පස්සේ කෝඩින් ඒ වගේම ඒ දේවල් මේ යුනිටි එක ඇතුලේ කරන කෝඩින් වගේ දේවල් ඔයගොල්ලන්ට පුහුණු වෙන්න වෙන්නේ තමන් අභ්‍යාස කරන ගමන්. ඒ කියන්නේ පොඩි පොඩි ප්‍රෝග්‍රෑම්ස් හදන ගමන්. මම ඒ වගේ වීඩියෝ සෙට් එකක් කලින් මගේ channel එකේ කරා. මෙන්න මේ යුනිටි ටියුටෝරියල් සිංහල ගේම් නිර්මාණය කරමු කියලා මේ වීඩියෝ සෙට් එකේදී මෙන්න මෙතන ඉඳන් මෙන්න මේ තුන්වෙනි වීඩියෝ එකේ වගේ ඉඳන් මම ඔයගොල්ලොන්ට කියලා දුන්නා කොහොමද පොඩි ගේම් එකක් හදාගන්න කියලා. තුන්වෙනි එකේ වගේ 3 4 මෙන්න මේ වගේ මෙන්න මේ වීඩියෝ දෙකේ ඉඳලා කියලා දුන්නා කොහොමද මුලක ඉඳලා පටන් ගන්න. මම මේ වීඩියෝ වලත් කියලා දුන්නා අර ස්ක්‍රිප්ට් වල void update සහ void start සහ void update වල වලින් මොකද්ද කරන්නේ කියලා. ඉතින් දිගටම තියෙන්නේ මේ කෝඩින් ආන්සරින් ඒ කියන්නේ සරල විදිහට මුල ඉඳලා බොහොම සරල තැනින් පටන් අරගෙන ටිකක් ඇඩ්වාන්ස් විදිහට යන කෝඩින් සෙට් එකක් තමයි මේක කියලා දෙන්නේ පොඩි ගේම් එකක් අනුසාරයෙන්. මෙතන පොඩි ගේම්ස් අපි හදනවා 1 2 3 4 5 6ක් වගේ මෙතන පොඩි ගේම්ස් අපි හදනවා මේ වීඩියෝ සෙට් එකේම. මේ වීඩියෝ සෙට් එක මම හැදුවේ ආර Unity එකෙන් Unity Learn වල created code කියලා පාඩම් මාලාවක් තියෙනවා. මම මේ පාඩම් මාලාව අනුසාරයෙන් තමයි ඒක සිංහලෙන් මේ විදිහට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙන්න හදලා තියෙන්නේ. ගොඩක් කට්ටිය මේක බලලත් තියෙනවා. මේ සෙට් එක පරිශීලනය කරන්න ඒ වගේම මේ එතකොට පුළුවන් ඔයගොල්ලන්ට කෝඩින් ටික හදාගන්න. මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක හරියට කරගත්තොත් ඔයගොල්ලන්ට කෝඩින් කරගන්න බොහොම පහසු වේවි. හරි. මම තව ඉස්සරහට මේකේ තව මොන හරි කෝඩින් පැත්ත තියෙන වීඩියෝස් මම අරගෙන එන්න. එහෙනම් දැනට මම ගිහින් එන්න අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. සුමුසු දවසක් ඒ ඔයගොල්ලෝ හැමෝටම.